වීඩියෝ නේ දාලා තියෙන තාත්තේ. හයි ලෑස්ති වෙන ගමන් ඉන්නේ. මට ඇත්තටම හොඳ ඇඳුමක් අද ට්‍රිප් එකට අඳින්න නැහැ. මොකද මේක මම කලින් ප්ලෑන් කරපු එකක් නෙමෙයි. එහෙම වුණාම මට ටිකක් අප්සෙට් වගේ උනාට කමක් නැහැ. එච්චර හිතන්න ඕනේ නැහැ. ගිහිල්ලා එන්ජොයි කරලා ඉන්න තමයි තියෙන්නේ. කොහොමද ඔයාලට අද ට්‍රිප් එක මං හවස 2ට වැඩ ඇරලා ඉවර වෙලා ආවට පස්සේ තමයි ප්ලෑන් කරේ. මෙතන ඉඳන් පැය එකමාරයිනේ යන්නේ. ඇත්තටම හස්බන්ඩ් උදේ බිල් එකක් කරා. දැන් මට කණක් ඇහෙන්නේ නැහැ. මේක හැම වෙලේම අතේ එල්ලගෙන. දැක්කනේ මං හස්බන්ඩ්ව කොහොමද කැමති කරගත්තේ කියලා. කොහොම හරි එයාට වැඩ ගොඩාක් තිබ්බ වීකෙන්ඩ් එක තමයි අපි යමු කියලා ප්ලෑන් කරේ. ඉතින් ඔයාලා වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඔයාලටම තේරෙයි ඇත්තටම සමහර වෙලාවට අපි දේවල් ප්ලෑන් කරලා කරන එක ඒ වගේම ඇත්තටම මේ ට්‍රිප් එකට හස්බන්ඩ් කැමති උනේ නැහැ. එහෙම තියෙද්දී මම බල කරලා එයා කියන දේ අහන්න නැතුව ගියපු එකෙන් මොකද උනේ කියලා. සමහර වෙලාවට අපි ටිකක් ෆ්ලෙක්සිබල් වෙන්න ඕනේ. එයාලා ගැන හිතන්න ඕනේ කියලා මට මේ ට්‍රිප් එකෙන් පස්සේ තේරුණා. මොකද ලොකු දෙයක් සිද්ධ වුණා මේ ට්‍රිප් එකේ. දැන් අපි යන්න තමයි හදන්නේ. වෙලාව 4:40යි. එතෙන් යන්න පැයකමාරක් යනවා. පැයකමාරක් කියවට ඇත්තටම 4:40 කියන්නේ තව කායකේ හුලම් බලන්නත් ඕනලු. ඔහොම ෆැෂනරි ටිකක් තියෙනවා. ඒතර 5වත් වෙයි පිටත් වෙනකොට. එතකොට එතෙන් යනකොට 7වත් වෙයි. මන් දන්නේ නැහැ අද ඇත්තටම ට්‍රිප් එක මොකක් වෙයිද කියලා. කමක් නැහැ. අන්එක්ස්පෙක්ටඩ් දේවල් තමයි හොඳ කියලා මට හිතෙනවා. දැන් ගියා මියා සල්ලි අරන් එන්න. මෙන්න මෙතනින් තමයි අපි හුලන් චෙක් කරගන්නේ. ඇත්තටම මම ටිකක් ස්ට්‍රෙස් වෙලා වගේ හිටියේ. මේ ටිකේ නිකන් එච්චර වැඩකුත් කියන්නේ වැඩත් වැඩි නෑ. සාමාන්‍ය වෙන්න තියෙන ගානම තමයි. ඒ වුණාට නිකන් අනේ මන්ද මොකක් හරි හේතුවකට නිකන් පොඩක් කවුලෙන් හිටියේ. ඒ නිසා තමයි ඇත්තටම මට කොහේ හරි පොඩ්ඩක් එස්කේප් වෙන්න වගේ අවශ්‍යතාවයක් ආවා. ඒකත් එක තමයි ඇත්තටම මට හිතුනේ යන්න ඕනේ කියලා. ඇත්තටම හස්බන්ඩ් ගොඩාක් වැඩ තියෙන වීකෙන්ඩ් එකක් කිව්වා මේක. ඒ වුණාට කොච්චර වැඩ තිබ්බත් මං කොහමද කියලා එයාව ගමනට කැමති කරගත්තා. ඒ වුණාට මට පස්සේ හිතුණා මං කරේ වැරද්දද දන්නේ නැහැ කියලා. එයා දන්නේ නැහැ. මොකද එයා කරන ජොබ් එකේ වැඩක් නේ. එතකොට ඒකත් දාලා තමයි ඇත්තටම ඔය ආවේ. ඔය මං කියන එක අහන්න නැතුව ඉන්න බැරි. Okay, let's go. ඇත්තටම හස්බන්ඩ් මං යමු කිව්වට පස්සේ එයා මුලින් කැමති වුනේ නැහැ. මොකද එයාට වැඩ ගොඩක් තිබ්බ හින්දා. හැබැයි පස්සේ ඇත්තටම එයාට හිතෙන්නේ නැති මම දුකින් ඉන්නවත් දන්නේ නැහැ කියලා කොහොම හරි කැමති වුණා. එයා ඇත්තටම හරිම ෆ්ලෙක්සිබල් හස්බන්ඩ් කෙනෙක්. බලන්නකෝ වටපිටාවේ ලස්සන. ඇත්තටම අපි ගොඩාක් සතුටින් තමයි ට්‍රිප් එක පිටත් උනේ. මේ වීව් එක එහෙම මාරම ලස්සනයි. පොඩ්ඩක් බලන්නකෝ වටපිටාව. කොච්චර සතුටින් පිටත් වුණත් ඇත්තටම අපිට හරිම අන්එක්ස්පෙක්ටඩ් දෙයකට මුහුණ දෙන්න සිද්ධ වුණා. මේ තියෙන්නේ ඉඩ බහින වෙලාව. ඒ නිසා ඒකත් ලස්සනටම පෙනුණා අපිට. ඒ වෙලේ අපි ඇත්තටම ආරුගම්බේ ගිහිල්ලා හිටියා නම් තවත් ෂෝක් අපිට ඒක තවත් ලස්සනට බලන්න තිබුණා. බලන්න මෙතන එක පැත්තක මුහුද තියෙනවා අනිත් පැත්තේ කලපුව තියෙනවා. එහෙම තමයි හස්බන්ඩ් කිව්වේ. ඉතින් හරිම ලස්සනයි ඒ වීව් එක. කොහොම හරි අපි ඔහම කියව
සතුටින් ගියා. හැබැයි ටික වෙලාවකට පස්සේ බලන්න මොකද වුනේ කියලා මම ඒ වීඩියෝ එක දාන්නම්. කායකේ කැමරා එකේ රෙකෝඩ් වුණ අපි කායක ඇත්තටම ඇක්සිඩන්ට් වුණා. බලන්නකෝ. ඔන්න අපි ඔහම යනකොට බව්ව දෙන්නෙක් සෙල්ලම් කර කර හිටියා. ඒකේ චූටි බව්ව පාරට පැන්නා. ඉතින් හස්බන්ඩ් බ්‍රේක් ගැහුවා. බ්‍රේක් ගහනකොටම පිටිපස්සෙන් ඇවිල්ලා වාහනයක් අපේ කාර් එක හැප්පුවා. බලන්න මේ පිටිපස්සෙන් රෙකෝඩ් වුණේ ওই සුදු පාට කායකෙන් තමයි ඇත්තටම ඇක්සිඩන්ට් උනේ. ඔයාලා දකින්න ඇති හස්බන්ඩ්ගේ ස්පීඩ් එක 50 ගණක් වගේ තිබුණේ. මෙයා ඇත්තටම ඒ වේගෙම ඔය එන වේගෙම තමයි ඇත්තටම ඇවිල්ලා අපේ කායකේ හැප්පුණේ. ඉතින් ඒක මාරම අප්සෙට් වුණ දෙයක්. හස්බන්ඩ් තරහ යන්න දෙන්න හොඳයි ඉතින්. කොහොම හරි එතන පැයකමාරක් විතර ගියා ළමයි. අපි ආවෙත් වෙලා ගිහිලානේ බලන්නකො කොච්චර රෑ වෙලාද කියලා. කොහොම හරි අපි එතෙන්ට යද්දි සෑහෙන රෑ වෙලා. ලොකුම ප්‍රශ්නේ උනේ අපි හොටෙල් එකක්වත් බුක් කරලා නෙමෙයි ඇත්තටම ට්‍රිප් එක ආවේ අවිල්ලා හොයා ගන්නවා කියලා. කෝල් ගන්න නැති හැම හොටෙල් එකටම වගේ එක රූම් එකක්වත් තිබුණේ නැහැ. බලන්න සෙනග කොච්චරද කියලා. ඇත්තටම ලෝකල් අය නෙමෙයි ගොඩක්ම වෙන රටවල අය තමයි හිටියේ. සෑහෙන පිරিলা ආරුගම්බේ. ඇත්තටම සතුටුයි. ඉතින් ටුවරිස්ලා අපේ රටට එන එක. ගිය පාර අපි ආරුගම්බේ එනකොට කඩවල් සේරම වහලා මාරම පාළු ගතියක් තිබ්බේ. මේ සැරේ සෑහෙනම වෙනස්. මෙහි හැම කඩයක්ම ඕපන් වගේ තිබුණා. බලන්නකෝ මේ කඩවල් වල ලයිට්ස් දාලා මේ වගේ තියෙන ලස්සන. කලින් සැරේදී මේ මුකුත් තිබ්බේ නැහැ. කොහොම හරි අපිට ඔන්න එක රූම් එකක් හම්බුණා. ඊට පස්සේ අපි දෙන්න එක බලමු කියලා තමයි ගියේ. ඇත්තටම මේක නම් සල්ලි වලට කොහොමදවත් worth නැහැ. මම හිතන්නේ යාලා අහිං කරලා තිබ්බ රූම් එකක්ද කොහෙද අපිට පෙන්නුවේ. කොහොම හරි ඒක ගිහිල්ලා අපි බැලුවට අපිට ඇත්තටම ඒ ගානට සෙට් උනේ නැහැ. කොහොම හරි ගිය පාරෙම අපි ආවම ගොඩක් ප්ලෑන් කරලා ආවේ. ලස්සන හොටෙල් එකක හිටියේ. මේ සැරේ ඇත්තටම අපි ආරුගම්බේ ආවේ පාටි එකට යන්න ඕනේ හින්දා. ඒ නිසා ඕවර්නයිට් එක නයිට් එකයි ඉන්නේ. ඒ නිසා ලොකුවට හිතන්නත් ඕනේ නෑ නේ. කොහොම හරි දෙවනියට අපි ගියපු හොටෙල් එකෙත් හොඳ රූම් එකක් නෙමෙයි. නමුත් ෂේප් ඒ ගානට අවුලක් නෑ. මොකද අපි පැය ගානයි ඉන්නේ. කොහොම හරි අපිට රූම් එකක් සෙට් වුණා. ඒකේ අපි ඉන්නම් කියලා ඩිසයිඩ් කරා. හොඳ රූම්ස් ඔක්කොම බුක් කරලා මේක විතරම ඉතුරුලා තිබේ. මේකත් ෆැමිලි රූම් එකක්. බෙඩ්ස් දෙකක් තියෙනවා එහෙම. ඒ වුණාට කමක් නෑ. අපි ගොඩක්ම ආවේ අර නයිට් පාටිස් තියෙනවා ඒ වගේ වටනේ. ඒ නිසා ඒක ප්‍රශ්නයක් නෑ. උනාට මට හිතුණා අර සතුටු දේවල් බෙදා ගන්නවා වගේම ඒ වගේ සිද්ධ වුණු දේකුත් ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා. කොහොම හරි මම ගොඩක් දුක හිතලා ආවේ. හස්බන්ඩ් නම් එයා නැවගිනුණත් බෑන්චුන් වගේ එයාට එහෙම ගාණක් නෑ. අපි දැන් පාටි එකට යන්න ලෑස්ති වෙන්න යන්නේ. එතන ගිහිල්ලා ඔයාලව ආයෙත් හම්බෙනවා. කොහොම හරි අපි දැන් පාටි එකට යන්න කලින් මොනවා හරි කමු කියලා හිතුවා. මොකද අපි දෙන්නට මාරම බඩගින්නක් තිබුණා. මේ හැමතැනම රෙස්ටෝරන්ට්. මොකෙන්ද කන්නේ කියලා ඇත්තටම හිතාගන්න බෑ. ඒ වගේම තමයි මේ වගේ ගණන්. හරිම එක්ස්පෙන්සිව් කෑම. ඒ වුණාට මේ වගේ තැනකට ඇවිල්ලා ඉතින් අර හොඳට කන්න තිබ්බොත් නේ සතුටු. මම නම් ඇත්තටම මේ වගේ ට්‍රිප්ස් එන්නේ කන්න තමයි. කොහොම හරි ඔහම හොය ගියා හොඳ රෙස්ටෝරන්ට් එකක් තියෙනවද කියලා බලන්න. ඇත්තටම අපි කලින් පාර ආපු නිසා අපිට ලොකු නුපුරුදු ගතියක් ඇත්තටම මෙතන දැනුනේ නැහැ. අපි කලින් කාපු රෙස්ටෝරන්ට්ස් තියෙනවා. ඒ වුණාට අපි හිතුවා අලුත්ම තැනකින් කන්න ඕනේ කියලා. අන්තිමට අපි ඩිසයිඩ් කරා මෙන්න මෙතනින් කෑම කනවා කියලා. එතන ඇත්තටම කෑම පුදුම රසයි. 100%ක්ම දෙන්න පුළුවන් යාළගේ කෑම වලට. කොහොම හරි අපි ඔන්න සිලෙක්ට් කරගත්තා මොනවද කන්න ඕනේ කියලා. මෙතන සෑහෙන සෙනග හිටියා ළමයි ඒ වෙලාවේ. පිරිලා හැම කඩයක්ම වගේ පිරිලා ඒ වෙලාවේ. මේ වෙලාවේ මම ගත්ත ඩ්‍රින්ක් එක මැංගෝ ලැසි එකක්. ඒක මාරම රසයි. ඇත්තටම පුදුම රසක්. මට ඒක මතක් වෙනකොටත් කටට කෙලවුනනවා. හස්බන්ඩ්ගේ ඩ්‍රින්ක් එක ඔයාලට පේනවනේ ඉතින්. කොහොම හරි මම ස්පැගටි එකක් ගත්තා. ඒකත් සුපිරි. හස්බන්ඩ් ගත්තේ පාස්ටා එකක්. ඒක 150ම දෙන්න පුළුවන්. බලන්නකො මොකද වෙන්නේ කියලා. ඔන්න ඉතින් මගේ එක කන්න පටන් ගත්තට පස්සේ මම දැක්කා හස්බන්ඩ්ගේ එක මගේ එකට වඩා නිකන් හොඳයි වගේ කියලා.
ඔයාගේ චුට්ටක් කාලා බලන්න. ඊට පස්සේ මම හස්බන්ඩ්ගේ එක කෑවා, මගේ එක හස්බන්ඩ් කෑවා. අන්න එහෙම තමයි එදා රාත්‍රියේ ඩිනර් එක ගෙවුනේ. කොහොම හරි ගොඩක් වෙලාවට එහෙම තමයි ළමයි වෙන්නේ. එයා මොකොත් කියන්නෙත් නෑ, එයාගේ එක දෙනවා. මෙන්න මෙතනින් තමයි අපි ඩිනර් එක ගත්තේ. එතන හරිම ෂෝක්, හොඳ වයිබ් එකක් තියෙන්නේ. ඒ වගේම ගොඩාක් කස්ටමර්ස්ලාත් හිටියා. ඊට පස්සේ අපි ඉතින් ඇවිදගෙන ගියා. අපි අර පාටි එකට යනවා කියව එක සැටර්ඩේ වල විතරක් තියෙන පාටි එකක්. ඉතින් මං හිතන්නේ ගොඩාක් අය එකට යනවා. ඒ යන අතරදී හස්බන්ඩ් මොනවා හරි ඇඳුමක් ගන්න ඕනේ කියලා කිව්වා මේ කඩේ දැකලා. මම නම් ඇත්තටම එහෙම ලොකුවට ඉන්ට්‍රස්ට් එකක් ඒ වෙලේ තිබුණේ නැහැ. මම මේ චූටි දේවල් බලලා ඒ වගේම ලස්සන වීඩියෝ එකක් ගත්තා. ඇත්තටම මේ වගේ දේවල් බලන්න නිකන් ගන්න නෙමෙයි බලන්න යන්න මම මාරම ආසයි. හරිම කලර්ෆුල් නේ. ඒ වගේ shops වලට යන්න ආස හිතෙනවා ළමයි. ඉතලයි තියෙන්නේ. ඇත්තටම අපි ආරුගම්බේ ආවේ ඒ වෙනුවෙන්. ඒත් අපි එතන යන්න දැනෙම අපි මෙයාලා පස්සේ මේ අපි දැන් කට්ටියක් පස්සේ යන්න අපිට ප්ලේස් එක හොයාගන්න බැරි වුණා ඇත්තටම. කොහොම හරි අර ඈතින් පේන්නේ පාටි එක තියෙන තැන. කියන්න ඕනේ මෙතන ප්‍රශ්නේ. මෙතන ඇත්තටම ලංකාවේ අයට ගණන් වැඩි, පිටරට අයට ගණන් අඩුයි. සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ කි අනිත් පැත්තනේ. නමුත් මේකෙදි වෙන්නේ ඒ විදිහට. ඔයාලත් දැන් ටිකක් පාටි එක එන්ජොයි කරන්න එහෙනම්. අපිත් සෑහෙන්නම එන්ජොයි කරා ළමයි. මෙතෙන් ඇවිල්ලා මේ විදිහට ඩාන්ස් කරාට පස්සේ අද දවසුනේ නරක දේවල් ඔක්කොම වගේ අමතකුණා අපිට. අපි ඇත්තටම සතුටු වුණා එතෙන් ආපු එක හොඳ තීරණයක් කියලා. අපි ඇත්තටම එන්ජොයි කරා. ඒ මොහොත ඇත්තටම හොඳයි. ගොඩ කාලෙකින් තමයි මේ වගේ පාටි එකකට ගියේ. ඉතින් ඇත්තටම අපි දෙන ගොඩාක් එන්ජොයි කරා. පැය මං හිතන්නේ 3ක් විතර එතන හිටියා. ඔන්නෝම එන ගමන් මේ වගේ චූටි ඉබි පැටියෙකුත් අපිට හම්බුණා. එයාවත් චුට්ටක් අල්ලලා එයාගේ ගමන යන්න කියලා අපි ආයේ එයාව බිමින් තිබ්බා. ඊට පස්සේ ඉබි ගමනින් යන්න ගියා. පවුනේ. good morning. ඊයේ පාටි එක ඉවර වෙනකොට මං හිතන්නේ එකහමාරට දෙකට වගේ ඇති. අපි කොහොම හරි පාටි වෙනකන් හිටියේ නෑ. ඉතින් උදේම අපි ආයෙත් ගියා shopping. ඒ වගේම බ්‍රෙක්ෆාස්ට් ගන්නත් ඕනේනේ. ඇත්තටම අපි නැගිටින්න ටිකක් වෙලා ගියා 9:00 වගේ වුණා. මේ වෙලාවේ මං හිතන්නේ 10:00 විතර ඇති. කොහොම හරි බ්‍රෙක්ෆාස්ට් ගන්න අපි හිතුවා කලින් පාර අරුගම්බේ ආපු වෙලාවේ අපි දෙන්න කාපු රෙස්ටෝරන්ට් එකම යූස් කරනවා කියලා. මොකද එතන ඇත්තටම කෑම ගොඩාක් රසයි. කොහොම හරි ඔහොම යන අතරේ හස්බන්ඩ් අපි ඇඳුමක් ගත්තා. එතකොට අපි මේ වගේ සාමාන්‍යයෙන් ගමනක් ආවම මෙමරි එකක් විදිහට ෆ්‍රිජ් එකේ යලවන්න මැග්නට් එකක් ගන්නවා. මේ පාරත් ඒ විදිහටම ගත්තා ඉතින්. මේ සැරේ ගත්ත මැග්නට් එක ඇත්තටම ලස්සනයි ෆ්‍රිජ් එක ඇලෙවුවම. ඒ වගේ ලොකු කලෙක්ෂන් එකක් අපිට තියෙනවා. අපිට ඕනේ අපි ෆ්‍රිජ් එක වැහෙනකම්ම ඒ වගේ මැග්නට් අලවන්න. මෝල්ඩිව්ස් වලිනුත් අපි එහෙම එකක් ගෙනාවා. මේ තියෙන්නේ මං කිව්වේ රෙස්ටෝරන්ට් එක. අපි බ්‍රෙක්ෆාස්ට් ගද්දී ඇත්තටම ගොඩක් කට්ටිය දෙන්න ඇවිල්ලා හිටියේ නෑ. උදේට නම් පාරෙච්ච සෙනඟ පේන්නේ නැහැ. කොහොම හරි අපි දෙන්න ඕඩර් එකක් දැම්මා. ටිකක් බර කෑමක් නෙමෙයි. සාමාන්‍යයෙන් සරල කෑමක්. හැබැයි කෑම ගෙනත් දුන්නාට පස්සේ අපිට හිතුණා ඒක දෙන්නෙක්ට ඇත්තටම වැඩි කියලා. මේකේ තියෙන ලොකුම අවුල තමයි ඒ කෑම ගේන්න ගොඩක් වෙලා ගියා. අපි දෙන්නම පුදුම බඩගින්නකින් තමයි කෑම ගෙනකන් හිටියේ.
මේ තියෙන්නේ සැලඩ් එක. ඒක පුදුම රසක්. මේකත් මාරම රසයි. සැලඩ් එක නම් අපිට හිතුණ හැමදාම ඩිනර් එකට තියනවා නම් හොඳයි කියලා. එච්චරම රසයි. මේ තමයි ආරුගම්බේ බීච් එක. අපි මේකට නම් ලොකුවට ගියේ නැහැ. ගොඩක් සෙනගත් හිටියා වගේ හිතුණා. වීඩියෝ නේ දාලා තියෙන තාත්තේ. අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ ආරුගම්බේ බීච් එකට. ඒ බීච් එකේ නම් ඒ උනාට ගොඩාක් ලොකු එක්සයිට්මන්ට් එකක් නැහැ අපි මිරිස් එක්ක කම්පෙයාර් කරද්දී. හරිම අවුවයි. අපිට බීච් එකට නම් බහින්න හිතෙන්නේ නැහැ ඒ උනාට. ඔව්. ඒ බෝයිලා දැන් තියෙන්නේ. ඔව්. ඇති. ළමයි අපි යන්නේ හම්බෝ දැන් නම් අපිට මාර මහන්සි කියලා වැඩක් නැහැ. මේ අවුවත් එක්ක හරිම අමාරුයි ඉස්ලේ කරගෙන ඉන්නත්. අපි ඇවිල්ලා ඒ පාටි එකේ හිටියා, ඩාන්ස් කරා, උදේට රස කෑවා. දැන් අපි ගෙදර යන්නේ. කොහොම හරි ඔයාලා අන්තිමට තේරුම් ගන්න ඕනේ දේ තමයි අපි වැඩිහිටියෝ කියන දේවල් වලට අහුම්කම් දෙන්න ඕනේ. හොඳට ප්ලෑන් කරලා ගමන් යන්න ඕනේ. ඉතින් මෙච්චර වෙලා මගේ vlog එක බලන් හිටිය හැමෝටම ගොඩාක් ස්තුතියි. අපි ආයෙත් ලස්සන vlog එකකින් හම්බෙමු.